අයිබෝන් යාළුවනි ඔන්න අද ලස්සන කුරුළු පාරාදීසයකට අවිල්ල ඉන්නවා ට්‍රිප් ඇඩික්ට් සංචාරයට හිත නාලිකාවත් එක්ක බලන්න කොහොමද කොචර අපූර්වද මේ සත්වෙන් කොහොමද යාලා හැසිරෙන්නේ ඒ වගේම මොන මොන වර්ගයේ කුරුළු වර්ග මෙහි ඉන්නවාද කියලා වීඩියෝ එකත් එක්ක දිගටම රැඳී ඉඳලා බලමු दो सारे ये मोर बाकी सब बोलते हैं हां हां सोच ले सकते हैं